movie එක. මේ movie එක release වෙලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. ඒ නිසා reaction එක දෙන්න. ඇත්තටම හරි hey guys welcome to my vlog. හරි. අද Yugathra movie premiere එක. ඉතින් ඒක තියෙන්නේ අද Wellawatte Savoy Premiere එකේ. ඉතින් යා කියලා බලමු මොකද වෙන්නේ. මම එතකොට මේ ෆිල්ම් එකට සෑහෙන excited. සෑහෙන කතාවක් තිස්සේ. අද ඉඳන් දිගට පටන් ගන්නවා. රැල්ල කියන්නේ මගේ රැල්ල. කියන්නේ දෙකින් නම් අතර ඉන්නේ දෙපාරක් බැලෙනවා. අද දෙකක් බැලනවා. ඊට මම බුක් කරලා තියෙන්නේ. ඉතින් මෙයා කතාවක් නෙමෙයි කියන්න යන්නේ. ඒ කතාවට මොකක් හරි ෆුල් ටොස්ට් එකක් දාලා දෙන්න ඕනේ. ඒ කියන්නේ හතරේ සීමාවෙන් එහා පැත්තට ගහගන්න එක ඔබ සතුයි. ඒකට ෆුල් ටොස්ට් එකක් කරගෙන විකට් එකට ගියොත් කරන්න දෙයක් නැහැ. බෝල්ඩ් වුණොත්. ඉතින් දැන් මේක පැමිණිසිට පිළිසෙට විශේෂයෙන්ම ප්‍රථමයෙන්ම අපගේ ප්‍රශස්තිය ආචාර්ය පිරිනැමියතුමයි ඔබගේ හඬින් කරනවා නම් අපි වඩාත්ම කැමති මුළු හදවතින්ම. ඔව් කැලුම් මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ මම ආදරය කරන මට ආදරය කරන පිරිසක්. හැමදාම ඔවුන්ගේ ආදරේ මට හම්බුණා. සිනමාවට දැන් කලා ශිල්පයේලා සෑහෙන කාලයක් වෙනවා. ඒ කාලය තුල මට ඔක්කොගේ මේ ආදරේ නෝඩුව හම්බුණා. එවැනි වූ ආදරණීය යන් පිරිසක් මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා මං වෙනුවෙන්. චිත්‍රපටයේ සාස විඳින්න උන් ආදරෙන් පිළිගන්නවා. ඒකම මෙතන ඉන්නවා අපේ නිෂ්මාදක මහත්වරු. ඒ කියන්නේ ඉසුරු විජේසිංහ, ජානක එදිරු සූර්ය, ශ්‍රියානි සේනායක, වසන්ත පෙරේරා, ආචාර්ය ජයන්ත ධර්මදාස මහත්මිය නියෝජනය කරමින් මෙතන ඇවිල්ලා ඉන්නවා ජනක ඉදිරි සූර්යයි ශ්‍රියානි සේනානායක.
මේ වෙලාවේ විශේෂයෙන්ම නිෂ්පාදක මහත්මීන් අතරින් විශේෂයෙන්ම ආදරයෙන් මතක් කරවන්න ඕන මේ චිත්‍රපටයේ මෙතෙන්ට ගේන මේ එලි දක්වන වෙලාව දක්වා නොසෙල්වි මා සමග සිටි ඉසිරු විජේසිංහ මහතා මේ අවස්ථාවේ නැතුණත් ඔහු විදේශගතව ඉන්නේ. ඒ ජනක ඉදිරි සූර්ය මහත්මයා මතක් කරන්න ඕනේ ආදරෙන්. ඕන් තමයි මේ මගේ යුගාත්‍රා සිහිනය සැබවින්ම සැබෑවක් කරේ. ඉතින් ඕන් විශේෂයෙන්ම මම හිතන ඕන් දෙදෙනාට විශේෂ අත්පොලසන්නාදයක් දිනවන්න ඕනේ මේ අවස්ථාවේ. ඒ එකම මම ස්තුතියකින් පටන් ගත්ත එක මට ලේසි නැත අපිට කියනවා ගැලු. ඉතින් මම හිතනවා ඒ වගේ පිරිසක් මාත් එක්ක හිටියා. මම හිතනවා මේ හැමෝටම මම හිතනවා මගේ ආදරය ලිංගක බව දක්වන්න. දැන් ඔන්න යුගාත්‍ර මූවි එක බල්ලා සහ ඒකේ ප්‍රීමියර් එකට ඉඳලා දැන් ආවේ. මුලින්ම කියමු අපි මූවි එක. මූවි එක රිලීස් වෙලා තිනවා ඔයාලට බලන්න පුළුවන්. ඒ නිසා රියැක්ෂන් එක දෙන්න. ඇත්තම කිව්වොත් මූවි එක සයිකොලොජිකල් ත්‍රිලර් එකක්, ලව් ස්ටෝරි එකක්. ඒ වගේම හරියට ටිකක් කියන්නේ වෙනස්. ඒ වගේම ඒ ඩිරෙක්ටර් එක චන්න සර්ගේ මයින්ඩ් සෙට් එක එයාගේ කොහොමද පෙන්වන්න ඕනලා තිබ්බ විදිය ඒවෙම හොඳටම තිබ්බයි. කියන්නේ අර කෙනෙක් අර දිදෙන්නේ ෆිල්ම් එකේ පොඩ්ඩක්වත් ඒ පැය ගාන ඒ පැය දෙක දිගටම අල්ලගෙන තියෙනවා. අපේ අවධානය වෙනස් වෙන්නෙත් නැහැ. කියන්නේ අර ත්‍රිලර් එක හොඳටම තියෙනවා. ඒක අල්ලගෙන තියාගෙන ඉන්නවා. අවසානට මොකද්ද වෙන්නේ කියලා තේරෙනකම් ඒ කියන්නේ අවසාන වෙනකම් අපිට මුකුත් තේරෙන්නේ නැහැ හරියටම.
මොකද වෙන්නේ කියලා. ඒක සෑහෙන හොඳයි. ඒකට සමහරවිට අපිට මැද්දේදී ප්‍රෙඩික්ට් කරන්න පුළුවන් මේක ඇත්තේ. ඕකේ. ඒත් නෑ ඇත්තම කිව්වේ නෑ. ඒ අන්තිමට වුණේ ඊට පස්සේ පිට හාත්පසින් වෙනස් දෙයක්. ඒක මම ඇත්තම කිව්වොත් ඒක මට හොඳයි. මම සතුටුයි. ඇත්තටම සතුටුයි. ඉතින් මිනිස්සු ගොඩක් ආදරේ කරයි. ප්‍රේක්ෂක ගොඩක් ආදරේ කරයි මේ ෆිල්ම් එකට. ගොඩක් කැමැත්තෙන් බලයි. මොකද ඒක ඒ ත්‍රිලර් එකට කැමති වෙයි ගොඩක් අය. ස්පෙෂලි ලව් ස්ටෝරියක් කියලාම ගන්න එක නෑ ගොඩක් අය සමහර විට. මොකද ඒකේ ත්‍රිලර් ගතියට මම පර්සනලි ත්‍රිලර් ගතියට තව සෑහෙන ආසය වුණේ. ඒ වගේ මේකේ සයිකොලොජි ඇත්තට මම සෑහෙන ආස වුණා. ස්පෙෂලි මගේ හිතට ඇල්ලුනේ ඒකෙන්. සමහර අයට මේක ලව් ස්ටෝරි එකක් විදිහට සෙට් වෙන්න පුළුවන්. ඒකේ ලව් ස්ටෝරිය තමයි නැතු නෑ. තියෙනවා. සමහර අයට ඒක විතරක් පේන්න පුළුවන්. සමහර අයට මගේ ත්‍රිලර් එක විතරක් පේන්න පුළුවන්. ස්පෙෂලි මම කියන්නේ. එතකොට ඒ වගේම කේක පැති පේන්න පුළුවන්. එකයි කියන්නේ. ඒ තියෙන ඒ කියන්නේ මේ වගේ දේවල් ඇත්තටම වෙන්න ඒක ෆැන්ටසියක් කියලා කියන්නත් පුළුවන් අපිට එක පැත්තකින්. ඒ වගේම අපිට එක විදිහට හිතන්න පුළුවන්. එක ආකාරයෙන්. කිලින් කියන්න බෑ මේක දික් කරලා ඇඟිලි දික් කරලා කියන්න බෑ මේක මෙහෙම එකක් කියලා. එක එකට එක විදිහට හිතෙන්න පුළුවන්. ඒක තමයි ඉතින් හොඳ. ඒ වගේම අර හිතන්න තියෙන ඒකයි. ඉතින් මම ඒකට ඉන්ට්‍රස්ටිං. මම ඒකට ආසයි. හෙට කොහොමත් මම බුක් කරලා ඉවරයි. ටිකට් එක මම ගත්තේ. අද කියන්නේ ෆෝන් එකට හෙටට ගන්න වෙන්නේ. QR එකකින් මේ හෙට එතකොට දෙවෙනි පාරට බලන්න ඉන්නේ. දෙම. ඉතින් බලමු. එතකොට අපි දෙවෙනි පාර බැලුවෙන් පස්සේ කොහොමද ඒක දිගටම තියනවාද ඒ ෆීලිං එක ඒකට තුනක් දැන් තුන්වෙනි පාරට දාන ඊට පස්සේ තමයි හතර යන්නත් පුළුවන් අපි දන්නේ නැහැ. ඉතින් මගේ හැටි ගන්නවා ඉතින් හිතර ඇල්ලුණා. පළවෙනි පාරේ නම් හිතර ඇල්ලුණා. ගලු දෙක. කොහොම හරි. අද ඉවෙන්ට් එකක් හොඳ වුණා. පාරිශ් ප්‍රශ්න නැහැ. ගොඩක් කට්ටිය එළිය ගියා. ඒත් මරු. ගොඩක් අය ආදරේ කරනවා. ෆිල්ම් එකේ දැන් ආප් කට්ටියම දැන් කතා කොනේ කියන හොඳයි කියන ෆිල්ම් එක. එන්නේ කියන්නේ වෙනස්. මේ ළඟදී දැන් ආපු ෆිල්ම් වලට අනුව ටිකක් වෙනස්. ටිකක් නේ ඒක ඒ ත්‍රිලර් එකම වෙනස්. අයිති මිනිස්සුන් බලන්නත් පුළුවන් ඒක. ඒ කියන්නේ අර පදයක් වෙන જાතිකක් නෙමෙයි අර යූ ඒක අර සමහර ෆිල්ම් තියෙනවා හිතර අර කියන්නේ ඒක ත්‍රිලර් එක රසයි. නට අර පදයක් වගේ හිතන වෙලාවල් තියෙන මේක එහෙම ගන්න. මේක ලස්සනයි. ලස්සනයි ත්‍රිලර්. ඒ වගේම ලස්සන එකක් තියෙනවා මට කියාගන්න ටිකක් අමාරු මේ වෙලාවේ. මොකද ඒ ෆීලිං එක මාරු. බලන්න ඕන කියලා මොකද්ද මම කියන්නේ කියලා. ඒකේ රහ දෙන්නේ වැළුවා. ඉතින් බලමු යුගාත්‍රා. චන්නසයි කොහොමද යාගෙම තියෙන වෙනම ස්ටයිල් එකක්. ඒ ස්ටයිල් එක කොහොමද අපි කැමති. ඒ වගේම මාෂි මෑම්ගේ ෆස්ට් මූවි එක. ඒ විදිහේ ෆස්ට් මූවි එක හැටියට සෑහෙන හොඳට කරලා තිබ්බා. සෑහෙන හොඳයි. කෙනෙක් ඉම්ප්‍රෙස්. සෑහෙන හොඳයි. ඒ වගේ අසංකි මෑම්ගේ දෙවෙනි මූවි එක පළවෙනි එක රෂ් ගොඩක් ආසයි මූවි එකට. මේකෙත් ඒ වගේ අර තියෙනවා අම්තු කියන්නේ ෆිල්ම් එකට ફોකස් වෙලා කියන පේන එකට මම සෑහෙන ඇත්තක ඉම්ප්‍රෙස් වෙයි පැත්තේ. ඒ වගේ මියුසික් නයි ඉතින් කොහොමද චන්නසගේ ෆිල්ම් වල මියුසික් සෝන්ග්ස් ඒ සෑහෙන මරුනේ. දා සීන අනන්තේ තාම රිලීස් උන්නේ උනාට අර සිනමා විමාන එකත් බැලුවනේ ඒකේම ලස්සන සෝන්ග්ස් තියෙනවා. මේකේ වෙනස් විජාති සෝන්ග්ස් තියෙනවා. ඒක ලස්සනයි මාර දෙර. අහන් ඉන්න පුළුවන්. පිනවනවා. යන්නේ ඒකයි. ඒක තමයි ඉතින් වටින්නේ. ඒකේ සර් හැමෝටම කිව්වේ මේක හැම පැත්තකින්ම මික්ස් එකක් කියලා. ඒක ඇත්තටම තියෙනවා. ඒක තමයි වෙන්න ඕනේ. කියනවා වගේ කරනවා වගේ. හරි. ඒක ලස්සනයි. අන්තිම චන්නසගේ ෆිල්ම් වල ගොඩක් අර ලස්සන පැතිවල ආරම්භ තියෙනවා. ඒ වගේම අර ස්ක්‍රීන් ප්ලේ එක සිනමැටෝග්‍රැෆි එක සෑහෙන හොඳට තියෙනවා කොහොමද. ඉතින් ඔව්. මේකේ නැගලයි. හා. ඔව්. ෂුවර්. අපෝ දෙමයක් පාරලා. සෝරි. හරි ඉතින් අපි මෙතන බ්ලොග් එක නතර කරමු. ආයි අපි තව පාරක් බැලුවෙන් පස්සේ මේක නයි කතා කරමු. මේ හැමෝට ගොඩක් සුදින ලයික් and comment share කරන්න ඔබ subscribe කරන්න channel එක මගේ ඊළඟ බ්ලොග් එක හම්බෙමු. එම්මනාට කන්නත් ඕනේ ගෑස් එකේ. බයි. පස්සක් ගන්න ඕනේ පිළිද.